Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට වෙනද වගේ අදත් ඔයාලා හැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට පෙන්වන්නේ හරිම විදියට ගෙදරදීම රසට පැටිස් හදාගන්න විදිය. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මුලින්ම අපි පැටිස් එකට අවශ්‍ය පිටි ඩෝ එක හදාගමු. දැන් පිටි එකට අවශ්‍ය ලුණු, බටර්, බේකින් පවුඩර් හා දෙහි බිංදු 3ක් එකතු කරගන්න. දැන් මේ විදියට පිටි මිශ්‍රණය ඇඟිලි තුඩු වලින් හොඳින් මිශ්‍ර කරගන්න. ඉන්පසු පිටි මිශ්‍රණයට කූල් වතුර ටික ටික එකතු කරගෙන පිටි ඩෝ එක අතේ නොඇලෙන ගානට අනා ගන්න. මේ අපි හදාගත්ත ඩෝ එක. ඩෝ එක භාජනයට දාලා ශීතකරණයේ පැයක් පමණ තියාගන්න. මේ තියෙන්නේ පැටිස් කරිය සාදා ගැනීමට අවශ්‍ය ද්‍රව්‍ය. තම්බාගත් අල ටික මේ විදියට ගෑරොප්පුවකින් පොඩි කරගන්න. සැමන් ටිකත් මේ විදියට පොඩි කෑලි සිටින ලෙස පොඩි කරගන්න. ඔයාලා ලූණු අවුමිරිස් ටිකත් පොඩියට කපා ගන්න.
දැන් අපි පැටිස් එකට අවශ්‍ය කරිය හදාගමු. භාජනයක් ලිපේ තියලා තෙල් මේසැඳි 3ක් එකතු කරගන්න. තෙල් ටික රත් වුණාට පස්සේ ලුණු ටික එකතු කරගන්න. ලුණු ටික මේ ගානට බැදීගෙන එද්දී අවමිරිස් ටික එකතු කරගන්න. දැන් කරපිංචා ටිකත් එකතු කරගන්න. දැන් අපි කහ, ගම්මිරිස් සහ කෑලි මිරිස් ටික එකතු කරගමු. දැන් ලුණු එකතු කරගන්න. දැන් අපි සැමන් ටික එකතු කරගෙන මිශ්‍ර කරගමු. අල ටිකත් එකතු කර මිශ්‍රණය හදාගන්න. දැන් අපේ පැටිස් කරිය හදලා ඉවරයි. දැන් අපි පැටිස් ඩෝ එක ශීතකරණයෙන් එළියට අරගෙන කුඩා කොටස් වලට මේ විදියට කඩා ගමු. හදාගත්ත ඩෝ බෝල්ස් ටික නැවත ශීතකරණයේ තියාගන්න. දැන් අවශ්‍ය වෙලාවට ඩෝ බෝල්ස් එකිනෙක ශීතකරණයෙන් අරගෙන පැටිස් හදාගන්න. මේ ආකාරයට බෝඩ් එක මතට පිටි එහාගෙන ඩෝ එක අවශ්‍ය ප්‍රමාණයට තුනී කරගන්න. වැඩි තුනී කරගන්න එපා. මේ පෙන්වන ආකාරයට තුනී කරගන්න.
අපි පැටිස් අච්චුව මතට තුනී කරගත් ඩෝ එක දාලා මේ විදියට ෆිලින් එක දාගමු. මේ විදියට පැටිස් එකේ ධාරයට වතුර ටිකක් බ්‍රෂ් කරගන්න. එතකොට අපිට පැටිස් එක හොඳට සීල් කරගන්න පුළුවන්. නැත්තම් පැටිස් එක බදින විට ඇරෙන්න බලනවා. ඒ හින්දා හොඳින් සීල් කරගන්න. ඩෝ එකේ ඉතිරි වෙන කොටස් ටිකත් මේ ආකාරයට හදාගෙන ශීතකරණයේ තබා ගන්න. මේ පෙන්වන විදියට ඔයාලට බිත්තර පැටිස් හදාගන්නත් පුළුවන්. දැන් අපි සාදාගත් පැටිස් ට්‍රේ එකක් මතට ලන්ච් ෂීට් එකක් දාගෙන මේ විදියට තියාගමු. බෙදගන්න අවශ්‍ය ප්‍රමාණයට පැටිස් අරගෙන ඉතිරි පැටිස් ටික මේ විදියට භාජනයට ලන්ච් ෂීට් එකක් දාගෙන එකක් උඩ එකක් නොසිටින ලෙස භාජනය අසුර ගන්න. මේ විදියට පැටිස් හදාගෙන අධිශීතකරණය තබා සති 2ක පමණ කාලයක් තුළ අවශ්‍ය ඕනෑම වෙලාවක ඔයාලට මේ මොහොතේම අරගෙන බෙදගන්න පුළුවන්. අපි දැන් බෙදගන්නගත් පැටිස් ටික ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගෙන රන්වන් පාට වෙන තෙක් බෙදගමු. ඉතින් මේ වගේ ගොඩක් රසට පැටිස් හදාගෙන ගෙදර අයට වගේම අමුත්තන්ට සංග්‍රහ කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිව subscribe කරලා පහළ තියෙන like button එක click කරලා bell icon එක turn on කරගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.